අපි දැන් බලමු Excel පාවිච්චි කරලා කොහොමද NPV එක හොයාගන්න පුළුවන් කියලා. ඒකට පාවිච්චි කරන්න ඕන ෆෝමියුලා එක තමයි NPV කියන එක. මම මෙතන ටයිප් කරන්නම් equals NPV open the brackets. ඉස්සෙල්ලාම ඔයා rate එක select කරන්න ඕනේ. මේ question එකේ මම දීලා තියෙන discount rate එක 6%. ඊට පස්සේ කමා එකක් insert කරන්න. ඊට පස්සේ ඔයා select කරන්න ඕනේ cash flows ටික. මතක තියාගන්න NPV ෆෝමියුලා එකේ cash flows ටික select කරද්දී ඔයා year 1 onwards තමයි select කරන්න ඕනේ. year 0 select කරන්න එපා. මම year 1 onwards cash flows ටික select කරන්නම්. close the brackets. අන්තිමටම තමයි ඔයා year 0 adjustment එක කරන්න ඕනේ. මට මේ year 0 adjustment එක මෙහෙම manually කරන්නත් පුළුවන් -100,000 විදියට. නැත්නම් මට මොකද්ද කරන්න පුළුවන් කිව්වොත් මේක ගිහිල්ලා මේ particular cell එකට මට link කරන්න පුළුවන්. So මම මෙතන plus ගෙවේ already මෙතන minus එකක් තියෙන හින්දා එතකොට plus into minus මගේ final answer එක minus වෙලා තමයි එන්නේ. So මේ particular cell එක link කරන්න. එතකොට මට එන final NPV එක තමයි 10,376.19. So මම ආයෙත් formula එක පෙන්නන්නම්. equals NPV rate එක cash flow year 1 onwards ඊට පස්සේ finally තමයි ඔයා ඇවිල්ලා year 0 adjustment එක කරන්නේ. මෙහෙම තමයි ඔයාට Excel පාවිච්චි කරලා NPV එක within few seconds හොයාගන්න පුළුවන්.